කරන්න යන්නේ පොඩි ප්‍රෝග්‍රෑම් එකක් Python වලින් නිලුම් මලක් හදන්න තමයි යන්නේ. ඉතින් ඉස්සෙල්ලා මම මේක VS Code එකේ තමයි කරන්නේ. ඉතින් මම ඉස්සෙල්ලා lotus කියලා අපි ඉස්සෙල්ලා ෆයිල් එක ඕපන් කරගන්න ඕනේ. මොකද lotus .py නැත්නම් lotus කියලා ගමුනේ. මේක මෙන්න lotus.py. හරි ඉතින් මම මේක පටන් ගන්නවා ඉස්සෙල්ලාම import කියන syntax එක දීලා import කියන්නේ සාමාන්‍යයෙන් graphic කරද්දී වැඩිපුරම භාවිත කරන syntax එකක්. import turtle as මොකද turtle කියන එක අපි මේක පුරාම අපි සාමාන්‍යයෙන් භාවිත කරන නිසා තමයි turtle කියලා දෙන්නේ මම. turtle as දෙනවා. ඊස්සේ තවත් import එකක් දෙනවා මම. color 6 කියලා. මේකෙන් තමයි සම්පූර්ණ colors ටික ඔක්කොම ගන්න color 6 කියන එකේ. අපි ඉතින් ඔන්න front ඉස්සල්ලාට හදාගෙන ඉවරයි. color 6 කියන එකේ ආරක ඕනේ. ඊට පස්සේ දැන් තමයි අපි වැඩ පටන් ගන්න තියෙන්නේ. type කරා ඉස්සල්ලාම දන්න setup එකක් කරන්න ඕනේ මේක. මොකද සාමාන්‍ය මොන දෙයක් කරන්න setup එකක් තියෙන්න ඕනේ අපි. මම setup එක දෙනවා 800ක් කියලා. ඊට පස්සේ speed එකක් ඕනේ. speed එක වන්දනවා සාමාන්‍යයෙන් 40 වගේ. bracket ඕනේ. ඊට ආයෙත් dot trace එකක් දෙනවා 10ක වගේ. ඊට ආයෙත් dot on කියන ඕන දෙක පළලක් දෙනවා මිත් එකක් දෙනවා මිත් එකක් දෙනවා. ඒක මම මතක් කරගන්න. dot ඕන දෙක දන්නවා කලර් BG කලර් එකක් තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක අනුව තමයි තේරෙන්නේ වෙන්නේ මේක කොහොමද ප්‍රොටෙක්ට් කොහොමද යන්නේ කියලා. මේ සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලැක් කාස් නිසා මාත් බ්ලැක් කියලා දානවා බෑග්ග්‍රවුන්ඩ් එක. හරි. මම ඉතින් අපේ ඉස්සල්ලාම ෆ්‍රන්ට් view එකේ ෆ්‍රන්ටියර් එකේ මුල් ටික හදාගෙන ඉවරයි. අපි දැන් ඊට පස්සේ බලමු අපි දන්නවා සාමාන්‍ය ප්‍රස්ථාරක xy කියලා කණ්ඩාංග දෙකක් තියෙනවා. මේ වගේ තමයි ප්‍රෝග්‍රෑම් එකත් ඒ වගේ කණ්ඩාංග තියෙනවා. මේ කණ්ඩාංග නෙවෙයි කියන්නේ අපි මේකට නම් අපිට කැමති මම දාවලා මම දාගන්නවා එක සයිට් එකක් 4J range කියලා මම මේකට වැලියු එකක් දෙනවා 25 දෙනවා ටැබ් එකට අපි තමයි දාන්න ඊටසේ දෙපැත්ත විතර ගෑනේ ඔයයි රේන්ජ් කියලා දෙන්න මේ විදිහට ඉතින් අපේ සයිට්ස් ටික අපි හදාගෙන ඉවරයි ඉතින් නැවතත් අපි කීය පාත් එක යන්න ඕනේ දැන් අපි දන්නවා ඕන දේ කලර් ඉතින් මේකට දෙනවා cx.hsv. මෙතන මෙතන එන්ටර් කරනවා මේ තමයි ඒතර මේ RGB එක අපි දන්නවා RGB කියන්නේ කලර්ස් තියෙනවා ඉතින් මේක තමයි සාමාන්‍යයෙන් කලර්ස් හොඳම කලර්ස් ලස්සනම කලර්ස් තියෙන RGB එකේ ඊට පස්සේ දැන් මේක අපි දැන් මෙතන දාගත්තා J in range 25 I in range දැන් අපි මේවා මෙතනට දාන්න ඕනේ මේ data ටික නැත්තම් මොකද මේ ප්‍රෝග්‍රෑම් එක දන්නේ නැත්නම් මේ මොකද්ද මේ අපි මොකද්ද කරලා තියෙන්නේ මුට පිස්සුද කියලා බලයි වීඩියෝ දානවා ඊට පස්සේ අපි ආයෙත් දෙනවා left කියලා දෙනවා මෙතන පාට කොයි පැත්තෙන් ලස්සන ගතියක් තියෙන්න ඕන නිසා මම left එකෙන් දානවා එතන මම මේක 90ක් දෙනවා ඊට පස්සේ circle size එක දෙනවා circle ප්‍රමාණයක් දෙන්න ඕන අපි නැත්තම් අපි දන්නේ නැහැ මේක circle කීයක් වදිනවද unlimited වදිනොත් එහෙම නෝ ඒක නවතින්නේ නැහැ ඒතර අපි පුළුවන් අපි මේක run කරන PC නැත්නම් laptop එක stuck වෙන්න පුළුවන් ඒකට මම ඔයාලට ඉස්සරහට කියලා දෙන වෛරස් හදන ඒ වගේ ඒ සම්බන්ධෙදී මේ stuck වීම සම්බන්ධව මම කියලා දෙනවා ඒත් stuck වෙන්න හදන්න පුළුවන් වෛරස් වර්ග මොනවද කියලා මම ඔයාලට කියලා දෙනවා දැන් මෙහෙම දාගත්තාන් පස්සේ ආයෙ අපි දානවා dot left දැම්මා මෙතන අපිට right දාමු එතන අපිට පොඩි ගතියක් එනවා right දාමු මෙතන left දාමු ඒක size එක අපි 90ක්ම දෙමු set dot crci circle 200 minus
රාජ්‍ය නොකිරීම 4,90 delete වනේ විදිහට දෙනවා. ඊට පස්සේ අපි දැන් දෙනවා t.right කියලා right left right left right left right එක තමයි මේකේ right left right යන්නේ. ඔයාලට මම ඉතින් ඉස්සරහකදී අපි වෙබ් පේජ් එකක් හදලා ඉතින් වෙබ් පේජ් එක ඩෙවලොප් කරලා වෙබ් සයිට් එකක් හදලා නැටි ඒ සම්බන්ධව මම හිතනවා මගේ ඉන්ටරැක්ෂන් වීඩියෝ එකේ කිව්වා ඒ AI එක. ඔයාලට ඉතින් ඒ AI අපිට හදාගෙන ඒ වගේ වීඩියෝ එකක් හදලා දාන්නත් පුළුවන්. ඒ වගේ හදලා ඔයාලා try කරලා බලන්න. මොකද ඒක එක්ස්පීරියන්ස් එක හොඳයිනේ. දැන් සර්කල් ප්‍රමාණයක් දෙනවා. මම දෙනවා මගේ 50,24ක් දෙනවා. මොකද අපි පන්ති තිස්සේ ළමයි 50යි. ඒක ඉතින් මං 9 වසර ඉස්සෙල්ලාම පන්ති 24 වෙනියා. දැන් මම තමයි 24 කියලා දැම්මේ. ඔයාලටත් ඕන කියලා තියෙනවා දාගන්න පුළුවන්. සාමාන්‍ය ඉතින් ජීවිතය වගේ එක්සේ එක වගේම අපි දන්නා ඉස්සෙල්ලාම ෆස්ට් පාර්ට් තියෙනවා, සෙකන්ඩ් පාර්ට්, තර්ඩ් පාර්ට් තියෙනවා. මේ තියෙන ෆස්ට් පාර්ට්, සෙකන්ඩ් පාර්ට්, මේ තර්ඩ් පාර්ට් එකේ මේක යන තියෙන පාර්ට් 4යි. අපි එන්ටර් එකක් දාලා මේක ඉවර කරලා දාමු. ඒතර මෙතන අවසානයේත් අපි ට එක දෙන්න ඕන height turtle කියලා දෙන්න ඕන. මොකද turtle කියලා දෙන්නේ අපේ මේ ඩිසයින් එක දැන් කැටරි නැත මොනවද හිතන්න නෙවෙයි. මොකද මේක අපේ ලස්සනක් තියෙනවා. මොකද ප්‍රියමනාපකතියක් තියෙන නිසාම දෙන්නේ. ඊට අවසානයේ අපි දානවා done කියලා. අපි ඉවරයි කියලා. අපි මේක රන් කරලා බලමු ඉතින්. හැබැයි මේකේ මොකක් හරි syntax එකක් හරි මොකක් සම්බන්ධ වෙලා තිබ්බොත් එහෙනම් අපිට මෙතන මේ තියෙන problems output කියන terminal කියන එකකින් අපිට පෙන්නනවා මේ අපි මොකද syntax එක වැරද්ද මොකක්ද කියන එක අපි රන් කරලා බලමු. අපිට දැක්වෙන උනාද තාම අලංකාරාකාර නිර්මාණය වෙන ආකාරය. දැන් ඔයාලට මේක ස්පීඩ් එක මදි වගේ නම් අපි ටර්ඩ් ස්පීඩ් කියන එක 40 දැම්මේ 40 60 100 වගේ දාන්න පුළුවන්. දැන් ට්‍රේස් එක දැන් 10 මම දැන් 10 දැම්මේ 10 20 30ක් වගේ දාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මම අද වීඩියෝ කරපුවා හොඳයි කියලා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලා ගන්න ඕන නම් ඉස්සරහට වෛරස් සම්බන්ධ කම්පියුටර් වෛරස් හදන හැටි, හැකින් තමන්ගේම කියලා OS එක හදාගන්න හැටි වගේ වැදගත් වීඩියෝ බලන්න ඕන නම් මගේ MMG channel එක රැඳී සිටින්න. ඒ වගේම මේකේ ටෙක්නික් පැත්ත විතරක් නෙවෙයි traveling හැමදේම තියෙනවා. ඉතින් මම කියනවා මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම මගේ වීඩියෝ එක මොකක් හරි තව වැඩි දිනක ගතියක් කරන්න ඕන නම් comment එකේ දාන්න. මම අනිවාර්යෙන් reply දානවා. ඉතින් subscribe කරන්න.